සුබ දවසක්. මං ඔයාට මෙහෙම කියනවා. සල්ලි හොයන්න එච්චර අමාරු නෑ. සමහර විට මං ඔයාට මේ කතාව කියද්දින් අනිවාර්යෙන්ම ඔයා කන්ෆියුස් වෙයි. රීසන් එක තමයි සල්ලි හොයන්න අමාරු නැත්තම් ඇයි අපි මේ මැරීගෙන සල්ලි හොයන්න මහන්සි වෙන්නේ? ඔය concept එක ඇතුළේ ඉන්නවා. හරි. සමහර විට SL online bro විදිහට මම ඔයාට කියලා තියෙනවා. මමත් ඔයා වගේ කෙනෙක්. මේ වෙද්දින් තාමත් මම ලංකාව ඇතුලේ රෙසිඩන්සි. හරි. ලංකාවේ ඉන්න කට්ටියන්ට තියෙන ලොකුම කන්සර්න් එක. ලංකාවේ මේ වෙද්දින් ඉකොනොමි එක ඩ්‍රොප්. ලංකාව ඇතුලේ සල්ලි හොයන්න බෑ. ඔය වගේ ලොකු කන්සර්න් ගොඩක් විතරයි ලොකු පිරිසක් ඉදිරිපත් කරන්නේ. හැබැයි නමුත් මම කියන්නේ මේ වෙද්දින් මගේ පේයින් account එකේ balance එක අද පෙබරවාරි මාසේ 8 වෙනිදා පේයින් account එකේ මේ වෙද්දින් balance එක තියෙනවා $2968ක්. හරි. මේක ලංකාවට withdraw කරොත් මම ගිහිල්ලා බලන්න පුළුවන් $2968ක්. එහෙම නැත්නම් 10,50,000ක්. මමත් ඔයා වගේ කෙනෙක්. සතියක් ඇතුලේ over 1 million income එකක් from ශ්‍රී ලංකා ගන්න පුළුවන් නම් ඇයි මං අලුතෙන් දෙයක් කරන්නේ නැහැ? මම කියන්නේ හැමදාම අපිට මේක ඇතුලේ දෙයක් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි. මම මේට ඉස්සරින් මං ඔයාලට මේට ඉස්සරින් එහෙම නැත්නම් ගිය මාසේ කිව්වේ නැද්ද ඕපන් සී එක ආයෙ නැවත grow වෙන්න පටන් අරන් කියලා. හැබැයි ඒක ඒ විදිහටම වෙලා නැද්ද කියලා ඔයාලට බලන්න පුළුවන්. නැවත ඕපන් සී එක grow වෙන්න පටන් ගන්න තියෙනවා. සමහර විට සමහරෙකුට මේ වෙද්දින් ඕපන් සී එක මොකද්ද කියන දේ ගැනවත් සමහර විට අයිඩියා එකක් නැතුව ඇති. අයිඩියා එකක් නැත්තම් චුට්ටක් හොයලා බලන්න. මේ platform එකට පුළුවන් ඔයා පැයක් දවසක් සතියක් ඇතුලේ ඔයාගේ life එක කන පිට හරවන්න. එහෙම නැත්නම් poor කියන තැනින් rich කියන තැනට ඔයා short term එකකින් drive කරන්න පුළුවන් platform එකක් තමයි open sea එක. හරි. මේ ඉස්තරින් සතිය එහෙම නැත්නම් මේ ඉස්තරින් මාස කිව්වා මම chat gpt එකේ consistency growth එක. හරි. ඒක අභියෝගයක් Google එකට. Google එක ඉන්වෙස්ට් කරනවා මිලියන ඩොලර් මිලියන 400ක් chat gpt එක kill කරන්න. online business field එකේ competition එක. අපි කොහෙද ඉන්නේ? අපි මොකද්ද කරන්න කියන දෙයට හොඳම example එක. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට ඔයා මේ පොත කියවලා ඇති. එහෙම නැත්නම් rich dad poor dad කියන පොත කියවලා ඇති. සමහර විට තාමත් නැතුව ඇති. ඒක ඇතුලේ cash flow එහෙම නැත්නම් cash flow එක 101 වෙනි cash flow එක කියලා තියෙනවා. poor middle class rich. ඒ කියන්නේ අපි එහෙම නැත්නම් ලංකාවේ ගොඩක් කට්ටිය ජොබ් එක කරනවා. ජොබ් එක කරලා ගන්න සල්ලි වලින් එදිනදා එහෙම නැත්නම් එක්ස්පෙන්සස් ටික කව කරද්දී ඉවරයි. හැබැයි මිඩල් ක්ලාස් එක මෙයා කියලා දෙනවා poor middle class rich කට්ටිය කොහොමද එයාගේ හම්බ කරන එක කොහොමද වේදම් කරන්නේ. හරි මිඩල් ක්ලාස් කෙනත් කරන්නේ ජොබ් එක. හැබැයි එයාගේ ඉන්කම් එක එයාට තියෙනවා liabilities. සමහර විට loan එකක් car loan එක එහෙම නැත්නම් තවත් මොන හරි liabilities එයාට තියෙනවා. ඒ liabilities cover කරලා ඉතුරුනොත් තමයි එයා එක්ස්පෙන්සස් කරන්නේ. හරි. එයා පොඩි ඇඩ්වාන්ස් මට්ටමක් තියෙනවා. හැබැයි නමුත් අපි poor කියන තැනින් rich කියන තැනට අපි එන්න ඕන. rich කියන තැනට අපේ income අපිට invest කරන්න asset වල income invest කරන්න සමහර විට ඔයාගේ background එක මේ වෙද්දින් හරි poor background එකක් තියෙන්න පුළුවන්. no issue. ඒ background එක අපිට අදාළ නැහැ. අපි හරි concept එක ඇතුලේ හරියට වැඩ කරනවා නම් ඔයාට ඔයාගේ life එක change කරන එකේ responsibility එක 100%ක් ඔයා ගතේ තියෙන්නේ. අතර මම මේ වීඩියෝ එක කරන්නේ කාවවත් අසරණ කරන්න නෙමෙයි. මම කියන්නේ ඔයාටත් මේ තැනට එන්න පුළුවන්. අපිට earn කරන්න පුළුවන්. මේ platform එක ඇතුළේ සමහර විට සමහර කෙනෙක් අවුරුද්දක්ම ගන්න income එක වෙන්න පුළුවන් මේක. එතකොට අපේ life එක අපි enjoy කරන්නේ නැද්ද? මම අද කතා කරනවා concepts. හරි. මම concepts අද මම කතා කරනවා 4ක්. කැමති තැනකින් start කරන්න පුළුවන්. මොකද SL online bro විදියට. මගේ පළවෙනි concept එක අද මම කතා කරන මේ වෙද්දින් තාමත් දෙයනේ කියලා open sea එක පැත්තේ ගියේ නැත්නම් මේ situation එක ආයේ open sea එක ඇතුලේ consistency growth එකක් වෙන situation එකක් ඇතුලේ අපිට earn කරන්න තියෙන potential එක වැඩි. earn කරන්න තියෙන potential එක වැඩි නම් මම කියන්නේ ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් transaction බලන්න පුළුවන්. අලුතෙන් එන collections කොයි විදිහේ එහෙම නැත්නම් මේ වෙද්දින් growth එකක් කරන් තියනවද කියන දේ චුට්ටක් ගිහිල්ලා බලන්න පුළුවන්. මම කියනවා ඔයත් earn කරන්න ඕනේ. ඔයත් earn කරන්න නම් වැඩ කරන්න ඕනේ. වැඩ කරන්න නම් මගේ පළවෙනි recommendation එක අද අපි යන් එහෙම නැත්නම් open sea එකට එන්න. open sea එකට ඇවිල්ලා වැඩ පටන් ගන්න. ඕන වෙලාවක කවුරුත් මට කියලා නැහැ. මම ඉන්නවා වැඩ කරන්න. හැබැයි නමුත් මම කියනවා ඕන වෙලාවක SL online bro විදියට මම ඉන්නවා ඔයාගේ පිටිපස්සේ.
ඔයා වැඩ කරන්න. මම දන්න දෙයක් නම් අනිවාර්යෙන් කියලා දෙන්නම්. මොකද මම ඒක තියාගෙන ඉඳී කියලා. මට ඇති වැඩක් නෑ. මගේ ඔඩියන්ස් එක ඉන්නේ ලංකාවෙන් එළියේ. ඒ නිසා කැමති කෙනෙක් ඉන්නවා නම් වැඩ පටන් ගන්න ආස කෙනෙක් ඉන්නවා නම් ඕපන් සී එකේ වැඩ පටන් ගන්න. චුට්ටක් හොයලා බලන්න. හොයලා බලලා මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් ඕන වෙලාවක SL online bro available ඔයාගේ සපෝට් එකට. පළවෙනි ඔප්ෂන් එක. පළවෙනි ඔප්ෂන් එක මම කියන ඕපන් සී එකේ NFT selling business එකට දෙන්න. හරි. එන නොයනක ඔයාගේ අතේ. ඒ වගේම තමයි මේ වෙද්දින් ඔයා දන්න shorts monetization enable කරලා තියෙනවා YouTube එකේ. සමහර විට ඔයා අප්ඩේට් ඇති සමහර විට ඔයා අප්ඩේට් නැතුව ඇති. මොකද අප්ඩේට් වෙනවද නැද්ද කියන්නේ ඔයා තීරණය කරන්නේ. මොකද මේ ෆීල්ඩ් එක මම කිව්වා. ලොකු එහෙම නැත්නම් ලංකාවේ පොඩි පිරිසක් ස්ටඩි කරන ෆීල්ඩ් එක තමයි ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක. හැබැයි නමුත් අපි shift වෙන්න ඕන ෆීල්ඩ් එකක් තමයි ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක. ඒක තමයි යත්ත. හරි ෂෝට්. මේ වෙද්දින් සමහර විට ඔයා channel එකක් YouTube channel එකක් කරනවා ඇති. කරන නොකරන එක ඔයා ගතේ. හැබැයි මේ වෙද්දින් shorts monetization පෙබරවාරි මාසේ පළවෙනිදා ඉඳන් launch කරනවා. launch කරනොත් එක්කම ඔයා ගිහිල්ලා මේ වෙද්දින් ගිහිල්ලා බැලුවද freelancer network එකක් විදිහට short editors ලට ගිහිල්ලා තියෙන demand එක. සමහර විට ඔයා හිතයි මේ ෂෝට් එඩිටින් එකක් ගැන කියනවා. ලංකාවේ ගොඩක් කට්ටිය මම හැමදාම කිව්වා ස්කිල් හදා ගන්න ඕනේ. අපි ස්කිල් හදාගත්තොත් තමයි අපිට ඉස්සරහට ගමනක් තියෙන්නේ. ස්කිල් වීඩියෝ එඩිටින් ස්කිල් එක ළඟදී මේ A to Z මම කතා කරනවා. වීඩියෝ එඩිටින් A to Z Premiere Pro. අපි වීඩියෝ එඩිටින් කියන සබ්ජෙක්ට් එක දැනගත යුතුයි. අපිට සබ්ජෙක්ට් එක දන්නවා නම් අන්ලිමිටඩ් earn කරන්න පුළුවන්. අපි ළඟ ස්කිල් තියෙනවනේ. අපේ social media channels ටික කොට දා ගන්නවා වගේම අපිට ස්කිල් එක සේල් කරන්න පුළුවන්. ඔයාලට හිතලා තියෙන්නේ නැයි. ගිහිල්ලා බලන්න. මේකට ඩිමාන්ඩ් එක හයි ඩිමාන්ඩ් එකක් ඇවිල්ලා දෙනවා 5 එක ඇතුලේ. හරි. හයි ඩිමාන්ඩ් එකක් එනවා. මේ වෙද්දින් ඔයාලට ගිහිල්ලා සමහර විට ඔයාලට හම්බෙලා ඇති. මේ channel එක එහෙම හම්බෙලා ඇති සමහර විට හම්බෙලා නැති වෙන්න පුළුවන්. මොකද මේක ඇතුලේ ඉන්නවා නම් මේ වගේ ඕන තරම් ideas ඔයාලට දෙන්න පුළුවන් හැකියාවක් තියෙන්න ඕන. ගිහිල්ලා එහෙම නැත්නම් search කරලා බලන්න පුළුවන්. ලොකු channel එකක්. එහෙම නැත්නම් මිලියන 20කට වෙහා audience එකක්, subscribers ප්‍රමාණයක්. earning එක ගත්තට පස්සේ ලොකු earning එකක් මේ වගේ earn කරන්න පුළුවන්. කවුරු මොන විදියට කිව්වත් YouTube channel එකක් ඇතුළේ unlimited earn කරන්න පුළුවන්. unlimited earn කරන්න පුළුවන් නම් animation video. හරි animation ගැන කතා කරද්දී සමහර විට මම ඔයාලට blender කිව්වොත් සමහර විට කිසිම කෙනෙකුට idea එකක් නැති වෙන්නත් පුළුවන්. සමහර අතලොස්සකට විතරක් ඒ ගැන idea එකක් තියෙන්න පුළුවන්. skill. ඔයාලට blender පුළුවන් නම් ඔය සමහර විට blender through මේ වෙද්දින් unlimited earn කරන කෙනෙක් වෙන්න ඇති. software එකක්. එහෙම නැත්නම් අපි animation ගැන කතා කරද්දී anime එක ගැන කතා කරනවා. මේක sponsor video එකක් නෙමෙයි. ගිහලා search කරලා බලන්න පුළුවන්. anime එක වගේම තවත් ඕන තරම් softwares තියෙනවා animations video create කරන්න. animations video create කරන්න blender වගේම එහෙම නැත්නම් මේ වගේ softwares තියෙනවා වගේම ඔයාලට create කරන්න බැරි වෙයිද? animations වලට related වෙන විදිහේ YouTube channel එකක් කරන්න නොකරන එක වගේ ඇති. මම කිව්වා SL online bro විදිහට success වෙන්න ඕනේ නම් වැඩ කරන්න ඕනේ. හරි. වැඩ කරන්න second idea එක. ඔයාලට පුළුවන් create කරන්න YouTube channel එකක්. YouTube channel එකක් create කළා. මම දැක්කා මගෙන් අහලා තිබුණා. හරි. ඔයා YouTube channel එකක් create කරපු ගමන් සමහර විට ඔයාට invest කරන්න. ඒ කියන්නේ හොඳට මතක තියාගන්න. ඔයා සල්ලි හෙව්වට පස්සේ සල්ලි ඔයා ළඟ තියෙනවා නම් ඔයා වෙනුවෙන් වැඩ කරන්න ඕන තරම් කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ ඔයා තැනකට ආවට පස්සේ ඔයාගේ වෙනුවෙන් animations video හදන්න ඕන තරම් කට්ටිය ලෝකෙ ඉන්නවා. හැබැයි අපි ඉස්සලා තැනකට එන්න ඕන. තැනකට එන්න අමාරුයි. ඒ තැනකට එන්න අමාරු ස්ටෙප් එක තමයි මම SL online bro විදිහට මේ find ඔයාට උදව් කරන්නේ. ඒ අමාරු ස්ටෙප් එක පැනනට පස්සේ මෙන්න මේ වගේ ඇත්තටම ඔයාට earn කරනවායි කියන එක නැති. ඒක තමයි මම හැමදාම කියන්නේ. හරි. මම SL online bro විදිහට කතා කරනවා මගේ පළවෙනි recommendation එක YouTube එක. මම කියන්නේ ඔය YouTube channel එකක් කරන්න දන්නවා නම් no issue කරන්න. හැබැයි ලංකාවේ ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ YouTube කියන්නේ watch time 4000 subscribers 1000. ඒක නෙමෙයි YouTube එක. YouTube එක ගැන හරියට learn කරන්න ඕනේ නම් මම කියලා දෙන්නම්. මෙන්න මේ master course එකේ A to Z තියෙනවා. මොකද මේක lifetime access එකක් දෙන නිසා මට Udemy කියන platform එක ඇතුලේ දෙන්න වෙනවා. මෙන්න මේ master course එකට කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාට ඇවිල්ලා join වෙන්න පුළුවන්. බලකිරීම කිසිම දෙයක් නෑ. ඒ වගේම SL online bro විදිහට මම හැමදාම කියන online business එක ඇතුලේ learn කරන්න ඕන subject එකක් selling. selling කියන concept එක concept එකක් drop shipping. drop shipping කියන්නේ අඩු තැනින් අරන් වැඩි තැන sale කරලා අතරමැදියෙක් විතර profit එකක් ගන්න. සරලව ඉච්චරයි. හැබැයි නමුත් ඔකේ තියෙනවා genuine concept එකක් ඒ වගේම genuine steps ටිකක්. ඒ steps ටික learn කළ යුතු Udemy මතෙන් වැඩ කරන්න යන්න එපා. ඒ situation එක මත ලංකාවට තියෙන opportunities මේ වෙද්දින් ඔයා දන්නව නැති වෙලා තියෙනවා.
දැනගෙන වැඩ කරන්න. එතකොට තමයි සක්සස් එකට අපිට යන්න පුළුවන්. ඒ වගේම මගේ තුන්වෙනි රෙකමෙන්ඩේෂන් එක එහෙම නැත්නම් ඇෆිලියේට් මාකටිං. ඇෆිලියේට් මාකටිං වෙන කෙනෙකුගේ ප්‍රොඩක්ට් එකක් ප්‍රොමෝට් කරලා කමිෂන් එකක් ගන්න බිස්නස් එක ප්‍රොමෝට් හෝ වේවා ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක සෝෂල් මීඩියා උඩ තියෙන පිළිගන්න පුළුවන් පිළිනොගෙන ඉන්න පුළුවන්. මොකද සමහර විට මම හැමදාම මේ වචන කියන්නේ ලංකාවේ ගොඩක් කට්ටිය ඇත්ත සැටියෙන් පිළිගන්න කැමති නැහැ. සෝෂල් මීඩියා කියන්නේ එහෙම නැත්නම් වගේ Facebook එක වෙන්න පුළුවන් Instagram එක Twitter TikTok ඔන්න ඔය network වා හරියට build up කරන්න දන්නවනම් ගොඩක් කට්ටිය දන්නේ නැහැ. ගොඩක් කට්ටිය දන්නේ Facebook එකට post එකක් දාලා like එකක් දාලා share කරන්න විතරයි සමහර විට. හැබැයි නමුත් ඊට එහා දෙයක් මේ social media ඇතුලේ තියෙනවා. මෙතන කතා කරලා තියෙන A to Z ඔයාගේ tune up කරන්න කොහොමද social media earning කරන තැනට. ඒ වගේම තමයි freelancer business එක freelancer කෙනෙක්. සමහර විට මට කියන්න පුළුවන් මම freelancer කෙනෙක් no issue. හරි freelancer කෙනෙක් වෙන්න බෑ ආවට ගියාට. මෙතන කතා කරලා තියෙනවා කොහොමද freelancer කෙනෙක් වෙන්නේ. 5 Upwork වල වැඩ කරනවා නම් genuine විදියට ගිහිල්ලා කොහොමද වැඩ කරන්නේ. A to Z කතා කරලා තියෙනවා ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මම කියනවා skill. මෙතන graphic designing කියන skill එක හදලා තියෙනවා. මෙතන WordPress තමන්ගේ website එක තමන්ගේ එහෙම නැත්නම් බ්ලොග් එකක් කරන්න ඕන knowledge එක මෙතන දීලා තියෙනවා. ළඟදිම video editing A to Z කතා කරනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT. මම කිව්වා NFT එකේ ලස්සන process එකක් තියෙනවා. ඒ process එකේ යා යුතුමයි. ඒ process එක දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් learn කරන්න වෙන option එකක් නැහැ. හොඳට මතක තියාගන්න online business කියන field එක මම කිව්වා dynamic. ඒ field එක ඇතුලේ learning process එක continue කළ යුතුයි. learning process එක නැති වුණොත් online business field එකේ reject මෙන්න මෙතන කතා කරලා තියෙනවා කොහොමද NFT කියන මෙන්න මේ business model එක ඇතුලේ NFT buy and selling ඒ වගේම NFT minting කරන්නේ කොහොමද NFT through සල්ලි හොයන්නේ කොහොමද කියන දේ A to Z කතා කරලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක් අවස්ථාවක් තියෙනවා ඔයාට ඇවිල්ලා මෙන්න මේ master courses වලට join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක දෙනවා. ඒ වගේම lifetime support එක ඒ වගේම guarantee. එන field එක මොක වුණත් ගැරන්ට් කළා මම ඔයාව සක්සස් කරනවා. මොකද ඔයාලට දෙන්න ඕන සර්විස් එක මේ වෙද්දින් පුළුල් කරලා තියෙනවා. ළඟදී මේක ඇනවුස් වෙවි. දෙන්න පුළුවන් උපරිම සපෝට් එක දෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් අද ඇවිත් මෙන්න මේ මාස්ටර් කෝසස් වල link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඔයාලට පුළුවන් අද ඇවිත් join වෙන්න. ඒක මම මේ විදිහට මතක් කරනවා. හරි. මේ වෙද්දින් මම දන්නවා ලංකාවෙන් එළිය රෙසිඩන්ස් ඉන්නවා මම හිතන ලොකු ප්‍රමාණයක්. ලොකු ප්‍රමාණයක් අතර USA රෙසිඩන්සිස් ලොකු ප්‍රමාණයක් ඉන්නවා. මේ වෙද්දින් ඔයාගේ රෙසිඩන්සි සමහර විට මේ කන්ට්‍රි එකක නම් අපි කියමුකෝ USA එහෙම නැත්නම් UK එහෙම නැත්නම් කැනඩා. බොහෝ දුරට පොටෙන්ෂියල් එක තියෙන මෙන්න මේ සයිට් එක ඇතුළේ earn කරන්න USA based residency තියෙන කෙනෙකුට ලංකාවේ ගොඩක් කට්ටිය ඉන්නවා. මේ වෙද්දින් මගෙත් එක ලොකු contact තියෙන ලොකු පිරිසක් ඉන්නවා. no issue. ඔයාලට තියෙන අවස්ථාවක් විදිහට මම මේ කියන්න ඕන. මේ වෙබ්සයිට් එකේ නම rover.com යන්න. මේ වෙද්දින් ලොකු ස්ට්‍රෙන්ත් එකක් වගේම genuine වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාට පුළුවන් එහෙම නැත්නම් මේ වෙද්දින් pet කියන කැටගරියේ dog and cat කියන කැටගරිය ඇතුලේ ඔයාට පුළුවන් නම් ඒ කට්ටියගේ එහෙම නැත්නම් ඔයාට තියෙන options ගණනාවක් ඇවිද්දවන්න. ඒ කට්ටිය බලා ගන්න. එහෙම නැත්නම් ඔයාට පේන විදිහ මේක options ගණනාවක් තියෙනවා. කැමති option එකක් ඇතුලේ ඔයාගේ location එකත් එක්ක search කරලා බලන්න. ඔයාට පුළුවන් වේවි side income එකක් එහෙම නැත්නම් side hustles එකක් මේක ඇතුලේ create කරගන්න. මේක especially residency USA මේ වෙද්දින් ඉන්න කට්ටියන්ට ලොකු වටිනාකමක් තියෙවි. ඔයාට sites hustle එහෙම නැත්නම් side income එක generate කරන්න. ගිහලා බලන්න මේකේ එහෙම නැත්නම් මේ විදිහට එහෙම නැත්නම් cat and dog කියලා මම කිව්වා කැටගරි දෙකකින් කැමති එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඒ කට්ටියන්ට ලොකු ගෙවීම් කරනවා. එහෙම නැත්නම් දවසකට ලොකු ගෙවීමක්, per night එකකට ලොකු ගෙවීමක් කරන චුට්ටක් ඔයාට ඕන නම් මේ වෙද්දින් ඔයා එහෙ ඉන්නවා නම් මොකක්ම හරි time එක තියෙනවා නම් ඔයාට consume කරන්න මෙන්න මේක ඔයාට use කරන්න පුළුවන්. මේක ඇතුළේ ඔයාට කරන්න තියෙන්නේ cat and dogs ඇවිදවන්න බලා ගන්න. එහෙම පුළුවන් හැකියාවක් තියෙනවා නම් ඔයාට ඇවිල්ලා මේක ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. මේක ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. මොකද SL online bro ආගේ කමෙන්ට් එකට genuine reply එක වගේම උපරිම sensitive වගේම මගේ ඊළඟ step එක තීරණය කරන්න ඕනේ. මම ඊළඟ step එකේදී Amazon FBA කතා කරන්නද, Shopify කතා කරන්නද, එහෙම නැත්නම් blogging කියන concept එකට යන්නද? මේ තුනෙන්ම genuine විදියට earn කරන්න පුළුවන් options තුනක් තියෙනවා. මට වාගේ කමෙන්ට් එක ඕනේ. ඊළඟ step එකට මම කෝකටද යන්න ඕන? Amazon FBA එහෙම නැත්නම් Shopify selling එහෙම නැත්නම් blogging. ඔයා කියන concept එක effective වුණා. මම ඒ concept එකට යනවා. මේ වෙද්දින් මම හිතනවා වගේම සමහර විතන් ඇති. මුගේ පම්පෝරිය මේ තියෙන income එක සමහර වෙලේ screenshot එකක් වෙන්නදී. එහෙම හිතන කට්ටිය ගොඩක් කට්ටිය ඉන්නවා. මොකද ලංකාවේ හැටි. හැබැයි නමුත් හරි screenshot එකක් කියලා හිතන් ඉන්නවා නම් මම එන්නම් home එකට.
හෝම් එකේ මේ වෙද්දී බැලන්ස් එක හොඳට බලා ගන්න 2968යි මම මේක ලයිව් විත්ඩ්‍රෝ කරලා පෙන්නන්නම් ඕනේ නම් මෙතන මගේ USD මං කිව්වාට මේ වෙද්දී මම මේ බැංක් එකට විත්ඩ්‍රෝ කරනවා 2968ක් තියෙන එකේ මම 60ක් විතර විත්ඩ්‍රෝ කරන්න 2960ක් ලංකාවේ මුදලින් බැලුවොත් 1,47,000යි මෙතන ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එක කැමති එකක් දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට මම දෙනවා ඔයාලට කැමති ඒ ඩිස්ක්‍රිප්ෂන් එක ඕන එකක් දෙන්න පුළුවන් 2960යි මෙතන රිවිව් කියන තැන තියෙනවා රිවිව් කියන තැන ගත්තට පස්සේ අද කන්වර්ෂන් රේට් එකත් එක්ක වැඩි මම හිතන්නේ කන්වර්ෂන් රේට් එකත් එක්ක මේ ගාන තියෙන්නේ මෙතන විත්ඩ්‍රෝ කියන ඔප්ෂන් එක දෙනවා මේ විදිහට ඔයාගේ මොබයිල් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එවි මෙතනින් සබ්මිට් කියන ඔප්ෂන් එක දෙනවා සබ්මිට් කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ your fund are on the way කියලා තියෙනවා බැලන්ස් එකත් මම පෙන්නන්නම් දැන් තියෙන්නේ මේ වෙද්දින් තියෙන්නේ ඩොලර් දශම එහෙම නැත්නම් ඩොලර් 8.72ක් මම කිව්වා මුලින්ම මේ වීඩියෝ එක කරේ කාවත් අසරණ කරන්නවත් කාටවත් මොකුත් කියන්න නෙමෙයි ඔයාට ඉන්ස්පිරේෂන් එකට එහෙම නැත්නම් මේ ෆීල්ඩ් එක තුල අපිට කරන්න පුළුවන් මම කියන්නේ මේ ෆීල්ඩ් එකට එන්න මේ ෆීල්ඩ් එක අන්ලිමිටඩ් earn කරන්න පුළුවන් ෆීල්ඩ් එකක් මම හිතනවා ඔයා එයි කියලා හිතන්න පුළුවන් මොකද ඔයාට එන නොයන එක ඔයාට තීරණය කරන්න පුළුවන් අවසානටත් මතක් කරනවා කැමති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා මාස්ටර් කෝසස් වල ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා හරි ගමනක් හරි විදියට මම කවුරුත් සනසන්න යන්නේ නැහැ හරි concept එක හරියටම කතා කරනවා ඒ concept එක ඇතුලේ ගියොත් තමයි අපිට success වෙන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා ඔයගේ life එක change කරගන්න ඕනේ නම් මෙන්න මේ master courses වල link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා කැමති නම් විතරක් ඔයාලට පුළුවන් අද join වෙන්න මොකද ලොකු journey එකක් යන්න start කරලා ඉවරයි ඒ journey එක මම යනවා ඔයාලත් අපිත් එක්කන් එන්න පුළුවන් වීඩියෝ එකේ description එකේ මේ master courses වල link එක තියෙනවා ඒකේ විදිහට මතක් කරන ගමන් මම කියන්නේ වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තද වීඩියෝ එක හරහා මොනවා හරි දෙයක් ගත්තා නම් මම කියන අවස්ථාවක් තියෙනවා channel එක subscribe කරලා අපිත් එක්කන් ඉන්න මොකද ගමනක් තියෙන්නේ හරි ගමනක් ඒකත් මතක් කරනවා ඒ වගේ මොන හරි දැනගන්න ඕනේ නම් කමෙන්ට් කරන්න ඒකත් මතක් කරනවා ඕන වෙලාවක SL online bro ගේ Facebook page එක ඕන වෙලාවක message එකක් දාන්න 24 hours වලින් reply එකක් එවි අදට ගිහිල්ලා එන්න සුබ දවසක් සියලු දෙනාටම